වීඩියෝ එකට යන්න කලින් අපිව මතක ඇතුව subscribe කරන්න ඊට හැපැත්තෙන් bell icon එක click කරොත් අපි දාන වීඩියෝ එක ගාවටම ගෙන්න ගන්න පුළුවන්. මේ green screen remove කරන එකේ විදි දෙකක් තියෙනවා. එකක් තමයි edit page එකෙන් අපිට green screen එක remove කරගන්න පුළුවන්. අනිත් එක fusion page එකට ගිහලා remove කරගන්න පුළුවන්. ගොඩක් අය ආස නැහැ fusion page එකට ගිහලා green screen එක remove කරගන්න පොඩ්ඩක් කරදර නිසා. ඒත් මම අද විදි දෙකම කියලා දෙනවා. අන්තිම වෙනකන් ඉන්න අපි ඒ විදි දෙකම කොහොමද කියලා බලමු. මුලින්ම මම කියලා දෙන්න යන්නේ කොහොමද edit page එකෙන් green screen එක remove කරගන්න කියලා. ඒකට ඔයගොල්ලන්ට තියෙන edit page එකට ගිහිල්ලා ඒකේ ඔයගොල්ලන්ට අවශ්‍ය වීඩියෝ එක, ඒ කියන්නේ green screen වීඩියෝ එක ඔයගොල්ලන්ට import කරගන්න වෙනවා. ඒකට කරන්න තියෙන ඉස්සෙල්ලා වගේ control I ඔබලා ඔයගොල්ලන්ට අවශ්‍ය වීඩියෝ එක select කරලා මෙන්න මේ open button එක select කරලා ඒක ඔයගොල්ලන්ගේ media pool එකට import කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන දෙයක් තමයි මේ media pool එකට import කරගත්ත file එක අපි ඒක drag and drop කරගන්නවා timeline එක. මෙන්න මේ විදිහට drag and drop කරගන්න timeline එකට. ඊට පස්සේ අපි මේ clip එක පොඩ්ඩක් play කරලා බලමු කොහොමද මේක green screen එකේ තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ උඩ තියෙන effects library කියන එක click කරලා ඒකේ open effects වලට යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ උඩ තියෙන search button එක click කරලා ඒකේ key කියලා type කරන්න. ඊට පස්සේ මෙන්න මේ උඩ තියෙන 3D key කියන එක select කරලා ඒක drag කරගෙන ගිහිල්ලා ඔගොල්ලන්ගේ timeline එකේ footage එක උඩට drop කරන්න. ඒක වැටලාද කියලා confirm කරගන්න ඔයගොල්ලන්ට පුළුවන්. මෙන්න මේ FX කියලා වැටලා සුදු පාට කොටුවක් තියෙනවනේ. ඒ කියන්නේ ඒ effect එක ඔයගොල්ලන්ගේ footage එකට වැටලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ උඩ තියෙන පොඩි drop down arrow එක click කරලා ඒකේ open effects overlay කියන එක select කරන්න. ඔයගොල්ලන්ට ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ clip එක select කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට inspector tab එකට ගිහිල්ලා ඒකේ effects වලට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පොඩ්ඩක් පේනවා මෙන්න මෙතන පොඩි paint brush එකක් වගේ plus mark එකක් එක තියෙනවා. ඒක select කරලා ඔයගොල්ලන්ගේ green screen එකේ green තියෙන තැනක කොයි හරි ඉරි දෙක තුනක් ඇඳ ගන්න පුළුවන්. ඒ ඇඳගත්ත ගමන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ green screen එක remove වුණා කියලා. ඔයගොල්ලන්ට දැන් පොඩි ප්‍රශ්නයක් ඇති මේ picture එක වටේ තියෙන මේ green border එක කොහොමද remove කරගන්නේ කියලා. ඒකට කරන්න තියෙන මෙන්න මේ inspector tab එකේ තියෙන මෙන්න මේ despill කියන button එක ඔබන එක විතරයි. ඒක click කරායින් පස්සේ picture එක වටේ තියෙන green borders ඔක්කොම නැති වුණා කියලා ඔයගොල්ලන්ට පේනවා. හරි, මේක තමයි පළවෙනි විදිහ. අපි දැන් බලමු කොහොමද දෙවෙනි විදිහට green screen එක remove කරගන්නේ කියලා. දෙවෙනි විදිහට කරන්න යන්නේ fusion selling කියලා මම කලින්ුත් කිව්වා. අපි එහෙනම් කරන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ clip එක select කරගන්න. ඒ කියන්නේ ඒක උඩ double click කරලා ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ fusions වලට යන්න. fusions වලට ගියාන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ප්‍රධාන වශයෙන්ම media in 1 කියලා. ඊට පස්සේ arrow එකකින් connect වෙලා තියෙනවා media out 1 එකට. අපිට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ media in 1 කියන එක select කරගන්න. shift එක press කරගෙන space එක press කරන්න. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ පොඩි window එකක් pop up වෙනවා. ඒකේ ඔයගොල්ලන් type කරන්න delta key කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ උඩ ඒ delta key කියන එක select කරලා මෙන්න මේ add කියන button එක click කරන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ media in 1 media out 1 කියන එක අතර මැදට මෙන්න මේ delta key කියලා එකක් add වුණා. ඊට පස්සේ delta key කියන එක උඩ double click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ පැත්තේ inspector tab එකේ පොඩි නිකන් window එකක් open වෙනවා. ඒකේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ background color කියන tab එකේ අර පොඩි හිස් තැනක් වගේ තියෙන තැන ඔයගොල්ලන්ට click කරන්න පුළුවන්. ඒක click කරපු ගමන් මෙන්න මේ වගේ window එකක් pop up වෙනවා. ඒකේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ pick a window color කියන එක select කරන්න. select කරලා ඔයගොල්ලන්ගේ green screen එකේ කොයි හරි තැනක පොඩ්ඩක් dot එකක් තියලා ඒක okay කරන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා නිකම්ම මේ green screen එක remove වෙනවා. අර edit එකෙන් කරාට වඩා ලේසි. එච්චර කාලය යන්නෙත් නැහැ. හැබැයි ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ fusion page එක අමාරුයි කියලා. fusion page එකේම අමාරු නෑ. අපිට ටග් ගාලා ඉගෙන ගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේකට background එකක් දාගන්නේ කියලා. ඒකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ආයි edit page එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ video එක. ඒ කියන්නේ ඔයගොල්ලන් green screen එක remove කරගත්ත එක video number 2 එකට දාන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ වගේ ඔයගොල්ලන් කැමති background picture එකක් නැත්නම් ඔයගොල්ලන් කැමති wallpaper එකක් අරගෙන ඒක import කරගන්න පුළුවන්. ඒක import කරගෙන ඒක video number 1 එකට දාගන්න. දාගෙන මම පොඩ්ඩක් resize කරගන්නවා. හරි, දැන් ඔයගොල්ලන්ට සරලවම පේනවා අපි green screen එක කොහොමද අයින් කරගත්තේ කියලා.
ඔයගොල්ලෝ මේ වීඩියෝට කැමති නම් අනිවාර්යෙන් subscribe button එක ඔබලා ඊට එහා පැත්තේ bell icon එකත් ඔබන්න. කමෙන්ට් එකක් දාන්න ඔයගොල්ලෝ මේ වීඩියෝට කැමතිද නැද්ද කියලා. අනිවාර්යෙන් like කරන්න. අපි තවත් දවසක තවත් වීඩියෝ එකකින් හම්බෙමු.